රයිට් අපි ඒ සඳහා APK editor එකට යන්න ඕනේ. ඊට පස්සේ මේක මේ දෙවෙනියට තියෙන්නේ select APK from app කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ වෙන මේ විදිහට අපිට application ටික ලැබෙනවා. ඊට පස්සේ අපි මේක emo එකට යන්න ඕනේ. ඊට පස්සේ මේ දෙවෙනියට වෙනවා simple edit ඒකට යන්න ඕනේ. ඊට පස්සේ මේකේ audio නේ අපිට ඕනේ. අපි audio එකට යන්න ඕනේ. ඊට audio එකේ මේ වගේ tones තියෙනවා. මේ සුපුරුදු අපිට මේක තමයි අපිට සුපුරුදු right අපි නවත්තලා අපි මේ පැන්සල් වගේ තියෙන පැන්සල් ලකුණු වගේ තියෙන එකෙන් යනවා. ඊට පස්සේ ඔයගෙන් ගිහිල්ලා අපිට ඕනම සින්දුවක් මේකට දාගන්න පුළුවන්. අපි දාමු අපි මේ සින්දුව මේකට දාමු. දැන් ප්ලේ කරලා බලමු. ඒ වගේ ඕන එකක් සේව් කියන එක ටච් කරනවා. එතකොට මෙන්න මේ විදිහට walk in වෙලා මේක සේව් වෙනවා. පොඩි කාලයක් ගත වෙනවා මේක සේව් වෙන්න.